දරුවනේ ඔන්න අදත් අපි අරන් ආවා ලස්සන ද්‍රව්‍ය සම්පින්ඩනයක් අඳින්නේ කොහොමද කියලා. බලන්නකෝ ඉතින් මේ ද්‍රව්‍ය සම්පින්ඩනයේ පොල් බෑයක් තියෙනවා, වීදුරුවක්, එතකොට මේ ක්‍රෝටන් අත්ත, රෙදි කෑල්ල, පෙට්ටිය වගේ දේවල් නේද? නිතරම විභාගෙට එනවා. එහෙමනම් ඉතින් මේ චිත්‍රය අඳින්නේ කොහොමද කියලා බලන්නයි අපි යන්නේ. මේ ලස්සන චිත්‍රය කීප වතාවක් ඇඳලා පුරුදු වෙන්න ඕන. අදත් ඉතින් ඔන්න මේ චිත්‍රය අපිට ලස්සනට ඇඳලා දුන්නේ මිනුරි සසඳරයි. ඉතින් එයා අපේ වැඩසටහන් එක ගොඩක් හොඳින් එකතු වෙලා මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. ඉතින් එයාගේ චිත්‍රයක් අපි ඔයගොල්ලන්ට අද එකතු කළා. එහෙම නැතිනම් මිනුරිටත් ස්තුතිවන්ත වෙලා එයාගේ අනාගතයටත් සුබ පතලා අපි මෙන්න මේ චිත්‍රයේ පැන්සලෙන් මේ විදියට ඇඳගමු. පැන්සලෙන් ඇඳගත්තයින් පස්සේ අපි බලමුකෝ මේක කොහොමද පාට කරන්න කියලා. දැන් ඉතින් මුලින්ම පෙට්ටිය තමයි. පෙට්ටිය පාට කරනකොට මේ විදියට අලු පැහැයට පුරු වර්ණයක් අරගෙන මෙන්න මේ වගේ ඔයාට පහසු පින්සලකින් මේ පෙට්ටිය ආලේප කරගන්න. ඊට පස්සේ ඉතින් අපිට මේ පොල් කෑල්ල ඇතුලේ තියෙන හෙවණැල්ල, එතකොට මේ රෙදි කෑල්ල, එතකොට මේ වීදුරුව, ඒ වගේ දේවල් වල මූලික පියවරයන් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි ඉතින් අපි ඔන්න කොළ ටික පාට කරන්න ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ පොල් බෑය, රෙදි කෑල්ල, ඒ වගේ දේවල් වල දෙවනි තුන්වෙනි පියවරයන් එකතු කරා. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩාක් අපේ ඔයගොල්ලන්ට පාඩම් හැටියට දාලා තියෙන හින්දා මේ පියවර වෙනම ඔයාට ඉගෙන ගන්නත් පාඩම් තියෙනවා. ඒවත් හොයලා බලලා අපේ channel එකෙන් ඉගෙන ගන්න ඕනේ. දැන් ඔන්න අපි කොළ පාට කරන්නයි උත්සාහ කරන්නේ. ඉතින් මේ වෙලාවේදී වයි වර්ණ විචිත්‍ර පත්‍ර ශාකයක් හින්දා අපි ඔන්න දම් පාටෙන් කොළ පාට කිරීම ආරම්භ කරනවා. ඉතින් මේ කොළවල එළිය අඳුර හොඳට මතුවෙන විදියට පාට කරනවා. සමහර කොළ දීප්තිමත්, සමහර කොළ දීප්තිමත් බවෙන් අඩුයි. සමහර කොළ වලට අපි ලස්සන කොළ පාට, කහ පාට, නිල් පාට නේද? ඒවත් එකතු කරනවා. සමහර කොළ වලට අපි දම් පාට එකතු කරනවා. ඉතින් හොඳ පිට, කන පිට නේද? කොළේ අනිත් පැත්ත. ඒ වගේ දේවල් හොඳට අධ්‍යයනය කරන්න ඕන මේ කොළ වලට වර්ණ එකතු කරනකොට.
ඉතින් ඔන්න කොළ ටික ওই විදියට පාට කරගන්නකොට අපිට පුළුවන් මේ චිත්‍රයට හොඳ සමබරතාවයක් එකතු කරගන්න. ඉතින් වීදුරුවේ වැඩ ටික මතක ඇතුව කරගන්න ඕන. කොළ ටික පාට කරනකොට ඒකට සමානව අනිත් හැමදේම පාට කරන්න ඕන ටික ටික. පසුබිම පාට කරන්නේ මේ විදියට. කහ පාට තමයි අපි ඒකට පාවිච්චි කරේ. ඉතින් ඔන්න අපි රෙදි කෑල්ලෙත් ටිකක් තද වර්ණ එකතු කරගන්න. මෝස්තරයකුත් තියෙන රෙදි කෑල්ලක් නේ හම්බ වෙලා තියෙන්නේ. ඔන්න දැන් මෝස්තරෙත් මේ විදියට ටික එකතු කරගන්න පුළුවන්. මේ පොල් කටුවල එහෙමත් දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි පියවර එකතු කරගන්න. එතකොට ඒවයේ තියෙන පොල් කෙඳි වල ස්වභාවය ගොඩක් හොඳට පෙන්වන්න ඕනේ.
දැන් ඉතින් ලෑල්ල මේ විදියට පාට කරලා ඒකේ හෙවණැලි, එළිය අඳුර, ඝනත්වය මේ විදියට පෙන්න ගන්න ඕනේ. දැන් ඉතින් බලන්නකෝ ගොඩක් ලස්සනට චිත්‍රය ඇඳිලා ඉවරයි නේද? හොඳ පසුබිමක්, ඒ වගේම චිත්‍රය නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම චිත්‍රයට අවශ්‍ය ගොඩක් දේවල් මේ චිත්‍රයට එකතු වෙලා තියෙනවා. වීදුරුවේ තියෙන ස්වභාවය, වීදුරුව ඇතුළට මේ කොළාත්තේ කඳ වැටුනම වෙන්නේ මොකද්ද නේද? ඉතින් ඒ වගේ දේවල්. මේ කොළේ පොඩ්ඩක් ඝනත්වය මදි. ඉතින් දියසායම් අඳිනකොට ඔයගොල්ලොන්ට ටිකක් ඝන කොළයක් පාවිච්චි කරොත් වතුර වැටෙනකොට මේ වගේ ඇකිලීම් වෙන එක අඩු කරගන්න පුළුවන්. මිනුලි ලස්සන චිත්‍රය ඇඳලා දුන්නානේ. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වාගේ චිත්‍ර අඳින්න. අපි මිනුලට සුබ ප්‍රාර්ථනා කරන ගමන් අද පාඩම ඉවර කරන්නයි හදන්නේ. එහෙමනම් ඉතින් ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් එකකුත් ලියලා තියන්න. ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් මතකතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නකෝ. එහෙමනම් ඉතින් අදත් පාඩම ඉවරයි. ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.